8000ක් ආපහු 4000 වෙන්න බෑනේ. ඔව්. ඒක නේ. නේද? ඒ 8900 නේ වියදම් කරේ. එහෙනම් යුආන් එකත් 50ට කිට්ටු කරන්නේ නෑ නේද? නෑ නෑ. යුආන් 200ක් LKR 8000. My country, one LKR. It is 10 baht. Okay. I have to pay you 200. 2000 LKR. Plus 1000 LKR. Okay. พี่พลค่ะพี่พล I paid you 2,200 yuan. Equals how much? ไข่ไหมหนึ่ง Baht. I don't know. Okay. And ไข่มันได้เลยอ่ะเขาลงมา10นาทีแล้วเนี่ย 1000 baht දීලා තියෙනවා. එතන දෙන්න ඕන 200යි. 800යි බාත් ඕන හම්බ වෙන්න ඕනේ. ඔව්. 800 බාත් නෑ ඒක. එතන මොකක් හරි කන්වර්ෂන් එකේ අවුලක් තියෙනවා. නෑ එයාලා කන්වර්ෂන් එකේ අවුලක් තියෙනවා. එයාලා කන්වර්ෂන් එක එයාලා දාලා දෙන්නේ පොසිටිව් දාලා නේද? 2000 yen equals baht. දැන් ඒක බලමු වාත් වලින් කීයද කියලා. 2000 yen යුවන් යුවන්. 200. Y U A N. හරිනේ යුවන් හරිනේ. ඔය ඇවිල්ලා තියෙන හරි. 884යි. 84යි. 1800. Okay. Yeah, he's Bye bye.